අහන්නකෝ. අපේ ජීවිතේ අපි කොච්චරනම් අවස්ථාවලදී කිසිම දෙයක් හිතා ගන්න බැරුව ලතු වෙනවද නැද්ද නේද? මම මෙහෙම කියන එක සාධාරණද? අසාධාරණද? මම හිතන විදිහට මේ අපි ඔක්කොටම මේ ජීවිතේ ලැබුණ චාන්ස් එක සමහරක් වෙලාවට අපි හරියාකාරව තේරුම් ගන්නේ නෑ. ඒක ගැන කියන්න ඔයාලා ඔක්කොම දන්නවා නේද? සමහරක් තැන්වලදී අපි නොසිතූ විදිහට අපේ ජීවිතවල සන්ධිස්ථාන වලට ඇවිල්ලා ඒ ජීවිත අපි ටර්නින් පොයින්ට් එකක් කරගෙන ඒක අපි සමහර තැන්වලදී අපි නැති කරගන්නවා නේද? එහෙම කරන එක අපේ ජීවිතයේදී සාධාරණ නෑ නේද? හරි අමාරුවෙන් ලබන මේ ජීවිතය ඊටත් මිනිස් ජීවිතයක් කියන්නේ අපිට හරිම අමාරුවෙන් තමයි ලැබෙන්නේ නේද? ඉතින් අපි ඒ ජීවිතය සතුටින් බාර අරගෙන දුක දොම්නස් ඔය සියලුම දේවල් සමසේ බෙදාගෙන ජීවත් වෙන්න ඕන. අපේ ජීවිතයේදී අපි කවදාවත් නොහිතපු දේවල් සිද්ධ වෙනවා. නමුත් අපි ඒ හැම දෙයකටම මුහුණ දෙන්න ඕන. අපි හිතන දේ වෙන්නේ නෑ, වෙන දේ හිතා ගන්න බෑ. අන්න එහෙම තමයි ජීවිතේ හැටි. සතුටින් ඉන්න. ආදරේ හැමදාමත්.